කිඹුලෙක්. නෑ මේ දිගට ගියේ කියලා ගැට ගහනවා. අපිට හොතා පල්ලෙහාට. ඔටි තියෙනවා අපෝ බලලා කිව්වා. නෑ ගැට ගහනවා මේ ගැට මුහුදෙන් නෑ. ගන්න මූණට ගන්න. මූණ ගත්ත නෑ. ඒ බලන්න. ඔය නෑ මේ හු ගැ හුඟ. ආයේ පුඩ්ඩක් දාන්න ඒකට. මාර්. මාරක් දාලා ගන්න එක. මේ තව බඩයක් ගන්නවා. මේ කිඹුලක් ගහනවා. කලුන්නේ නෑ. කිඹුලත් එක්ක අහුවෙන්නේ. ඔතන තව ඒ අර මූණ ගැට ගහන ජරියා මේ මොකද ගියේ කියලා. ඊයත් එක ගහන අපි වතුර ගැට ගහන. තව ගැටක් ඔය පැත්තේ. අර පොටේ තියාලා ගැට ගහන්න. තව කොටක් දෙන්න පොඩ්ඩක් ජරි ජරි ඒ ඒ ගහමු දණ්ඩ තියාගෙන ගහමු. ඒ ඕක කඩ ගහමු කඩ කරපල්ලා. දණ්ඩ අරන් ආවි යකෝ. ඔබට මේ මෙහෙම මේ අත ඒ දික්කද දික්කද අනේ මම දඟන්න බෑ. මට ඔක්කොම ඕක වරදින්නේ මට හුපා. නෑ හීන කරා හොඳ. තද කරන්න හොඳේ. නැත්තම් ඔය කොටේ බුරුල් වෙලා යනවා. තද කරන්න. ඔව්. ඔක ඒක බෑ. මලේ මලේ එන්න මුඩ යන්න ඔක්කොම ලියාගන්න. ඈ කඹ ලියා ගන්නවා අපි. ටැංකිය දාලා හදමුද? උන්ට පාර. ගන්න බෑ. පූර ගහන කෙනකොට. එහෙන් දාන්න බෑ. ඔතන බෙල්ල තද වෙලා නේ. රාංචිලා වෙලා ඉතින්. කිඹුලා දැන් බලනවා මගේ ඒක. හරි ඉඳන් ගන්න කමේ හරි. දැන් මෙහෙට වෙලා. කකුල ගන්න මෙහෙට කකුල. කකුල ගන්න. මරන්න හදනවා. ඉතින් අයියේ අක්කා කිව්වා ගෙදර කිඹුලෙක් ඉන්නකොට පොඩි කාලේ බලන්න ඕනේ නෑ කියලා කිඹුලෙක් ඉන්නවා කියලා. ඒ දැන් පැක් කරලා රට යමු. ඔය පොල්ල උඩ නැගපල්ලා. අර ලාපෝස් එකට. දැන් යන්න බෑ. දැන් ඔය කියන්නේ ගැම්ම හදලා තියෙන ඔක්කොම දැන් දැන් ඔය උස්සපල්ලා. කටකට ගහන්න ඕන මල්ලි. ඒ කට කට ගහමු. මේක අයින් කරගන්න. ඒ ඕක පණින ඕක ඇද්දොත් හොඳේ. දණ්ඩ පණි. පොල්ලේ වදින්න එපා. ඔව්. පොල්ල තියාපල්ලා. ඉතින් බලන්න හොඳේ. මේ පැත්තට හැරලා හොඳේ. ඌ හරි සෙල්ලම්. ගහන්න බං පන්නුනේ. කවුද ගහන්නේ? කට බලාගෙන යනවා. ඒ අනිත් පැත්ත පෙරලන ඔහොම අලු මල්ලේ. පෙරලන්න ඔහොම. ඕන හොඳට පණ තියෙනවා හොඳේ බලාගෙන. හරියෝ අපි පැත්තට පෙරලමු. ඒ දැන් අදි මුටියක් හරියට. පෙරලමු හොඳට. ඔක තමයි හරි. සරි මදි පොඩි මොකටද? නෑ නෑ ඔක දැන් පෙරලමු. ඔය දණ්ඩ ගන්නකෝ. ඔය දණ්ඩ ගන්න මූ පෙරලමු ඔය වැල්ල පැත්තට. වැල්ල පැත්තට පෙරලමු. බලන්න ඉතින් අපි කුඹුලෙක් ආව කොහොම පණිවිඩ ගඟේ. ඔව්. මේ වතුරේ ගොඩ ඉන්නේ. ගොඩ ඉන්න එකාට බය වෙලා. ගැටයක් දාගමු. උඹට දාන්න දෙක. කොල්ල අනේ මචං අරන් නෑ නෑ දැන් කොල්ල දැම්මා. ඒ ගැටයක් ගහන්න ගැටයක් ගහන්න. අර පොළේ මඩිය බේර දියව. හරි හරි. දත බේරපන් දත බේරපන්. නෑ අතාරින්න අතාරින්න. ආ බාප්පේ කොහොම තියෙද්දි ගැටයක් ගහන්න. හරි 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 හරි. ආ දිව දිනවද බලන්න දිව දිව. දිව නෑ. ඔතන නෙවෙයි ගැටයක් කොල්ලෝ. නෑ හරි හරි ක්‍රමය. බෙල්ල නෙමෙයි අයියේ බාප්පේ කට. කටින් ගහන්න. කටින් ගහන්න බෙල්ල හිර වෙනවා. පුද්ද දාන්න පුද්ද කඩ දාන්න. හොඳට තද වෙන එක දාන්න. තද පුද්ද කඩ දාලා මේ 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 රුවනි. නාස්ලානුව නාස්ලානුව තමයි ඒකට දැම්ම නම් හොඳයි කියලා. ඇද්දද? බලන් වඩියක් කවුනා නම්. ඔව්. චූන් වැඩි කරලා. පෙරලපල්ලා ඔහොම ආන්න පෙරලපල්ලා. පෙරලපල්. පල්ලෙක් නෑ. හොඳයි හොඳයි. සංසාරේ ඔක්කාරේ. අනිත් පැත්තට දාපල්ලා. මඩිය කරන් උල්ල. දැන් හරි හරි. ඒක ආපහු අනිත් ආපහු. ඔව් ඔව් ඒක ගම්බල. ඔය කරන්නේ අතුරු අතුරු දාන්න ඕනේ. නෑ නෑ මැරෙනවා මැරෙනවා. ඔව් මැරෙන්නේ. ඒ ඒ ඒ අර ගහන්න එපා සතුනේ. ඔක ඔහොම තියන් ගන්න. අනිත් ඌ මැරුණා කියලා අපිට ඌ වැඩක් නෑ. ඌ මැරුවත් වැඩක් නෑ මග නෑ මග. අත පාගට වෙන්නේ යන්නේ. එහෙනම් මරමු. ඉතින් දැන් කන බොරු කරන්න. හලෝ. බලන්න. ඉතින් උන් තමයි මේ ගඟේ හිටියේ. ආ බය දැක්කනේ අපි දැක්කා. අපි දැක්ක මේකනේ. මං අර මේක ඔය අර මේ මූණු වහිට වෙන්නේ නේද? එන්න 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 කට්ටිය එක්ක. ආ දැන් වැඩි වැඩි හැම වීඩියෝ කරන්න. අලුව පොඩි එකෙක් ගොඩ අර අතන එහා පැත්තේ. අර කටු අල්ලගෙන ඉන්න එක කියාපල්ලා. ඉස්සරලා ගත්ත කටු අල්ල. චෛත අයියා. හලෝ මල්ලි උන කිව්වා ලාකෝස්ට් එකේ එක. කොහෙන්ද මූ මේ? මූදෙන් අල්ලගත්තේ දැලට ඇවිල්ලා. නෑ නෑ ගල් මොය කට ඒ පැත්තේ හිටියේ. ඇයි මෙතන කට හරියට මේ කට වෙලන්න ඕනේ මෙයා. එතන උට මං කිව්වා ලෝන් එකක් අරන් එන්න කියලා වෙලලා දාන්න. ළඟට යන්න බැහැ. ඊට හයක් කියලා දෙන්නා. මගේ ෆෝන් දෙක අරන් වරෙන්. දැන් නම් සල්ලි දෙන්න පුතේ ෆොටෝ ගන්න. ආ දැන් මේ මාසයක් කරන්න. ඔව් මේකට ගන්න කියලා නෑ අපලයි කරලා. මේ. ටික එහෙම මුන් එහෙමම අරන් යයි හොඳට.